ඇල්වින්, ඔයා ඔය කොහෙද යන්නේ? ඔහොම ඉන්න. කො එතකොට සයිමන්? ඒ තියඩෝ, මෙන්න ඔයාට පාර්සල් එකක් ඇවිල්ලා. අනේ මං දන්නේ නෑ, හැබැයි ඒක නිකන් ලොකු එකක්. මොකද්ද ඔයා ඔය කියන්නේ? ආ? ඇල්වින්? ආ ඇල්වින්! ළමයිනේ ඔයාලා මගේ යතුරු තිබ්බ තැන දැක්කද? ඔයා මොකද මෙහෙ? ඔව් ඇත්තද මිස් ක්‍රොන? ඇත්තටම මේක නම් මහා නරක. ආ ඔව් හරි, ඒත් කොච්චර කාලයකට වගේද? හරි, ඒත් ඉතින් මේ දවස් ටික ඔයාට ගෙදර ඉන්න පුළුවන් නේද? මේ වැඩේට බෑ කියලත් බෑනේ. හරි එහෙනම් කමක් නෑ. ඔයා බාල්දියක් පුරවලා ගල් දැම්මද ඇල්වින් වොෂින් මැෂින් එකට? කවුද මේ ක්‍රොෆඩ්? ඇත්තම කිව්වොත් එයා මෙහෙ ඉන්නකන් අපිට ඔය වගේ කැපකිරීම් කරන්න වෙනවා ළමයිනේ, තේරුණාද ඔයාලට? දැන් හොඳටම ඇති මේක. මං කී පාරක් කියලා තියෙනවද ඔයාලට ගේ ඇතුලේ ටෙනිස් ගහන්න එපා කියලා? මේ බලන්න මං ගෙනාපු දේ. හරි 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 සයිමන්, ඔය කැමරාව දැන්ම ඕෆ් කරන්න. ඇල්වින්.